මෙෂරින් කප්ස් නැති කෙනෙක්ට මෙෂරින් කප් එකක ප්‍රමාණය මැනගන්න තියෙන හොඳම ක්‍රමය තමයි පීරිසි කෝප්පය. ඉතින් ගෙදරක තියෙන විවිධ හැඩයේ විවිධ ප්‍රමාණයේ පීරිසි කෝප්ප අතරින් වතුර මිලිලීටර් 250ක ප්‍රමාණයක් අල්ලන පීරිසි කෝප්පේ තමයි කප් එකක ප්‍රමාණයක් තියෙන්නේ. ඒ වගේම තමයි ගෙදර තියෙන මෙන්න මේ පුංචි තේ හැඳි. අපි ගොඩක් වෙලාවට හිතන්නේ මේ පොඩි හැන්ද, තේ හැන්ද, ලොකු හැන්ද, මේස හැන්ද කියලා. ඇත්තට මේක එහෙම නෙමෙයි. මෙන්න මේ පොඩි හැන්ද තේ හැඳි බාගේ මේ හැන්දෙන් හතරක් මේස හැන්දක් වෙනවා. මෙන්න මේ හැන්ද තමයි තේ හැන්ද. මේක මේස හැන්ද එහෙම නෙමෙයි.